ආයුබෝවන්, සුබ දවසක්. මාසෙකින් විතර වීඩියෝ එකක් කරාවේ නෑ ඔයාලට. දැන් අද හදිස්සියේ වීඩියෝ එකක් ගෙනාවත් නෙමෙයි, වීඩියෝ එකක් දාන්න තමයි හිටියේ. කජු සීසන් ආවා, කරන්න බැරුව ගියා. මේ වීඩියෝ එකක් කරගන්නත් වෙලාවක් තිබුණ නැහැ. ඒ අස්සෙන් අපිට වහින්න ගත්තා ගොඩාක්. එතකොට කජු වේල ගන්න ප්‍රශ්න නම් මනම් ආවා. ඉතින් ඒත් එක්ක වීඩියෝ එකක් කරන්න නම් බැරුව ගියා. දැන් මම අලුත් ඔෆර් එකක් කරන් තමයි අලුත් වීඩියෝ එකක් කරන්න හිතුවේ. අපි ඔයාලට දෙනවා ලොකු ඔෆර් එකක්. මේ කියන්නේ කවුරුත් දෙන්නේ නැති මේ කියන්නේ අපි කජු විකුණන්නේ බරටනේ, කිලෝ ගානටනේ. ඒ වගේ විකුණද්දී කවුරුත් දෙන්නේ නැති ඔෆර් එකක් දෙන්න අපි හිතුවා. කිලෝ 5ට වැඩි හැම ඔයාලගේ ඕඩර් එකක්ම ඩෙලිවරි ෆ්‍රී දෙනවා ලංකාවේ ඕන තැනකට පැය 48ක් ඇතුළත. ඒක තමයි විශේෂත්වය. කියන්නේ අපි ඕඩර් එක අරන් සති ගානක් පරක්කු කරන්නේ නැහැ. ඔයාලා අපිට සමුදා දුන්නොත් ඕඩර් එක අඟහරුවාදා ඔයාලගේ අතට බඩු ලැබෙන්න දාලා දෙන්න පුළුවන්. විශේෂ නිවාඩු ආවේ නැත්තම් සති මැද්දේ වැඩ කරන දවස් දෙකක් ඇතුළත ඔයාලට බඩු ලැබෙන්න දාන්න පුළුවන්. ඒ එක කාරණාවක්. ඒක තමයි විශේෂම දේ. අනික තමයි අපි ගාව තියෙනවා පැකින් රේන්ජ් එකක් දැන්. නෝමල් පැකින් රේන්ජ් එකක් තියෙනවා, බොටල් රේන්ජ් එකක් තියෙනවා, පවුච් රේන්ජ් එකක් තියෙනවා. විශේෂයෙන් ඔයාලා අපෙන් බිස්නස් එකකට නම් කජු ගන්න ඔයාලගේ හෝල්සේල් ෂොප් එකට, එතකොට ඔයාලගේ මොකක් හරි කේක් පේජ් එකක්, ඒ කියන්නේ කේක් හදන කෙනෙක් නම්, මොකක් හරි ඔයාලා නට්ස් කරන පේජ් එකක් කරන කෙනෙක් නම්, ෆාමසි එකක් කරන කෙනෙක් නම්, ඒ වගේ ඔයාලට පුළුවන් අපෙන් ඒකට අවශ්‍ය කරන ප්‍රොඩක්ට් එක ගන්න. ඒකට තමයි මං අර පැකින් රේන්ජ් එකක් හදලා තියෙන්නේ. ඒක විශේෂත්වයක්, ඒක එකක්. අනික තමයි හැමෝම කජු කරන කට්ටිය ගොඩාක් ඉන්නවා. එතකොට ඒ හැමෝම ගාව නැති අලුත් දේවල් කරන්න ඕන නම් ඉතින් අපිට මේකේ රැඳිලා ඉන්න හැමදාම. එතකොට කවුරුත් ගාව නැති අපි ගාව තියෙනවා වෙඩින් කේක් වලටම කපපු පොඩි කෑලි එකක්. ඒක සාමාන්‍යයෙන් ඔයාලා වෙනද කරන්නේ කජු අරන් ගිහිල්ලා ගෙදරදි කපා ගන්නවනේ. එතකොට මහන්සියකුත් තියෙනවා. ඒක අර චොප් කරද්දි පවුඩර් විදිහට ගොඩක් අයින් වෙනවා. අපිටත් එහෙමයි කිලෝ 100ක් කපද්දි 8ක් පවුඩර් විදිහට අයින් වෙනවා. එතකොට අපි ගාව තියෙනවා කැෂු පවුඩර් ගොඩක් අඩු මුදලට ගන්න. ඒක බබාලා කෑම වලට වැඩි හිටිය අයට එහෙම යූස් කරන්න පුළුවන්. වෙඩින් කේක් පීසස් එක එහෙම ඔයාලගේ කේක් හදන අය කියන්නේ ඒක එහෙමම ගන්න පුළුවන්. ඒක අපි පැය 6ක් විතර අවන් කරලා තියෙන්නේ. ඒක ඒ විදිහටම යූස් කරන්න පුළුවන්. ඒ වගේ ප්‍රොඩක්ට් රේන්ජ් එකක් තියෙනවා. කියන්නේ කැෂු ෆ්ලේවර්ඩ් අයිටම් ගත්තොත් එහෙම බර්න් කැෂු සෝල්ටඩ් එක, කජු බැදුම කියලා ඔය නයි කොච්චි එහෙම එන රස ෆ්ලේවර් එකක්, ඒ මේ කැෂු එකක් තියෙනවා. ඒ වගේ රේන්ජ් එකම තියෙනවා. අපිට ඔයාලට පුළුවන් WhatsApp එකට මැසේජ් එකක් දාලා අපේ ප්‍රයිස් ලිස්ට් එක, අයිටම් ලිස්ට් එක ගෙන්න ගන්න. ඒක ඊගාව කාරණාව. විශේෂම දේ තමයි මං කියන්න ආවේ. ඔයාලට දැන් මම මේක අඳුන්වලා දුන්නාට පස්සේ කිලෝ 5ට වැඩි ඕනම ඔයාලගේ ඕඩර් එකක් ඩෙලිවරි ෆ්‍රී විදිහට ලබා ගන්න පුළුවන්. ඒක අර රීටේල් කරන කට්ටියට නෙමෙයි, කිලෝ එක ග්‍රෑම් 500ට පොඩි චාර්ජ් එකක් අය වෙනවා. අර හෝල්සේල් ගන්න කේටරින් එක්කෙනෙකුට ලංකාව ඕන තැනකම තියෙන කේටරින් එකකට ඔයාලට ඕඩර් එක හම්බුනාට පස්සේ මට දවසෙන් කියන්න, ඒ කියන්නේ සමුදා කිව්වොත් අඟහරුවාදා ලැබෙන්න දෙන්න පුළුවන්. ඒක තමයි තියෙන විශේෂත්වය. අනිත් අයට නැති ඕන ප්‍රමාණයක් ඕන දවසක ගන්න පුළුවන්. ඉරිදා අපි වහලා සමුදා ඉඳලා සෙනසුරාදා වෙනකන් අපි ඕඩර්ස් බාර ගන්නවා. ඒ විදිහට ඔයාලට ලබා ගන්න පුළුවන්. හදිස්සියේ වීඩියෝ එකක් කරන්න කිව්වේ ඒ වගේ කාරණා ටික ඔයාලට මතක් කරන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්. ජය වේවා.